J J Dusha D free J මේක රජරට බෝඩරේ බ්‍රෝ. උඩ් එක නොච්චියාගම. ජෝ ජෝ J J මම ඉපදුන රජරට කරුමෙට නෑ මගේ උරුමෙට වග කියන්න බෑ උඹලගේ වෙන මරණට වෙන අතකට ගිය ඩෝ මගේ ධර්මෙම පොඩි කාලෙම ගියේ බර අවි කැටුමට යන්නේ මම හඳේ නවතින මම මගේ පෙන්නපන් කොල්ලොකෝ උඹේ රඟේ කෙල්ලෝ නම් කියයි ස්වීටි මගේ කැටේ පණ දෙන්න හිටිය උකෝ දැන් මගේ කරට අත දැම්මා පෙන්නගෙන පෙනේ එක් කරන් ගියා හුත්තමුන් වටේ ඉඳ ගන්න පුටුව නෑ පන්ති අටේ ඔළුව අත ගාලා ඩොක්ක ඇන්නනේ ෆස්ට් එක කියන්නේ මම නෑ යොන්ඩ නෙමේ මාළුවොත් හිටියා එහෙන් මෙහෙන් කොනේ පයින් ගියා පාරේ මං පිස්සෙක් වගේ මං පිස්සෙක් වගේ යෝ දොරගුළු අගුළු දාලා තම තිබේ මරණට අන්ධ වෙලා ඉන්නේ උඹලනේ වර්ණෙට පක්ෂ පාට වැඩක් නෑ මගේ වර්ගෙට පායපු ඉර කැරකෙයි දැන් අවරට නීති තදයි කාටත් පොදුයි මං බහිද්දි සෙල්ලමේ ඔක්කොම ගොළුයි පලයන් කාපන් පානුයි ලුකයි මං ඇවිලුණොත් සෙල්ලමේ ඔක්කොම අලුයි. ලංකාවම වෙන්දේසිය දාලා ගියා ලන්දේසිය කෙලින් යන්න බැරි එකාට මොකටද බං මන් තීරුවා පිචි පිචි දිලිසෙද්දි අලු යට ගින්න. එහෙනම් කොල්ලෝ පිම්ම පැන්න රජ රට ගැම්ම. ඇති දාට නැති යාලු මගේ අතින් ගිලිහුණා. අගේ නැති මිනිස්සුන්ට වෙස් මූණු පෙරළුවා. තෘෂ්ණාවෙන් පිරිහුණු පන්සල් පල්ලි ගාව. ඇත්තම ආදරේ දැක්කේ බං අම්මා තාත්තා ගාව. ළඟම එකා බලන් ඉන්න අපිට කෙල්ල වන්නේ. මේ කෙල්ල බීම කලාවක් නෑ ඒකේ රජ වෙන්න. වේල මුල්ල ප්‍රභාකරන් උට දුන්නේ උඩ තියා සුනඛ විසින් ආපු නරි අත ගෑවේ කරේ තියා. දමනය ප්‍රබල උඹේ හිත හරි කුහකයි. හිච්චි පිච්චි පැට උඹලා අතේ තියන් නලවයි. මන්ද උඹ නලවන්ඩ පොලින් කරලා ගන්නේ දුෂා මුන් නලවන්ඩ. ජේ කොල්ල කට ලෙව කන ඇති කරන පිළිලයක් දමල ගහලා යනවා පාරේ බිහි වෙන්න බීජයක්. වැඩි විය පසු වෙදි සීවෙයි හැම දෙයක් කල්යාණ මිතුරු ඇසුර කියලා දෙයි පාඩම. කාමේ දරාගත්තා විසින් ඌව නසාගත්තා දරා ගන්න බැරිකමටම ඌම ඌව මරාගත්තා. ක්ෂණික මෝචනය උඹ කාලා මෝදගේ ගනි සුදා මුන්ට දෙන්න ගත්ත මුන්ගේ පෝෂණය. ජෝ ජේ.